Welcome back to my YouTube channel. අද vlog එක අරගෙන ආවේ ගෙදර තියෙන simple දේවලින් rice එකක් හදන හැටි. ඉතින් වීඩියෝ එක ඔන්න පටන් ගත්තා. දැන් බලමු අපි කොහොමද හදන්නේ කියලා. මුලින්ම භාජනයට තෙල් ටිකක් දාගන්නවා. මේ rice එක වෙනද හදන rice වගේ නෙමෙයි. මේක ගෙදර තියෙන දේවල් එකතු කරලා හදපු simple එකක්. මුලින්ම මම අම්මා හදලා තිබුණු මාළු වගේකුයි අලයි පොඩි කරලා මේ විදිහට තෙල් එකට දාලා බෙද ගන්නවා. මේකට වට කැමති දෙයක් එකතු කරගන්න පුළුවන්. මොකද බෝඩි මැකින්න කියන එකට මේක ලේසියෙන් හදන්න පුළුවන්. ඔයාලත් ගෙදර තියෙන දේවල් වලින් මේක try කරලා බලන්න. මේක හරි රසයි. මේ ටික දැන් බැදීගෙන එනකොට මම මේකට රම්පේ කරපිංච එකතු කරගන්නවා. සැර වැඩි කරගන්න මම මේකට කොච්චි කරල් දෙක තුනකුත් එකතු කරගන්නවා. මේ ටික හොඳින් කලවම් කරගෙන දැන් මම මේකට එකතු කරගන්නවා සුදු ලෑනු. සුදු ලෑනු නෙමෙයි සුදු ලුණු. ඊට පස්සේ හොඳින් කලවම් කරගෙන මේ ටික ටික වෙලාවක් බැදෙන්න අරින්න. මේ ටික හොඳින් කලවම් කරගෙන බැදීගෙන එනකොට අපි මේකට එකතු කරගන්නවා ලුණු. ලුණු ටිකත් එකතු කරගෙන මේ ටික හොඳට බැද ගන්න. ඔයා තාම අපිව subscribe කරලා නැත්නම් අමතක නොකර පහළ තියෙන subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. අපේ daily vlog, travel vlog, cookery vlog බලන්නත් පුළුවන්. දැන් මේ ටික හොඳින් කලවම් කරගෙන අපි මේකට දාගමු ලුණු. ලුණු කුඩු රස අනුව දාගන්නකෝ. ඊට පස්සේ අපි එකතු කරගන්නවා කහ. ඔයාලා කැමති නම් කහ ටිකක් එකතු කරගන්න. නැත්නම් මේකට කහ අනිවාර්යෙන් ඕනේ නැහැ. ඊට පස්සේ අපි මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. මම කෑලි මිරිස් හැන්දි දෙකක් වගේ දාගන්නේ. මොකද මම කොච්චි එකතු කරපු නිසා. ඊට පස්සේ අපි දාගන්නවා ගම් මිරිස්. ගම් මිරිස් චුට්ටක් දාගෙන මේ ටික හොඳට mix කරගන්නවා. ඔයාලට පුළුවන් මේකට sausages, chicken කෑලි වගේ දේවල් එකතු කරන්න. මම මාළු එකතු කරගත්තු හින්දා දැන් මේකට බිත්තරයක් දාගන්නවා. මේ විදිහට හොඳට කලවම් කරගෙන ඉවර වෙලා දැන් මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. දැන් මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. ඔයාලට කැමති දෙයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. vegetarian කෙනෙක්ට නම් මේක ලුණු සුදු ලුණු තමන් කැමති මොනවා හරි එළවලු జాතියක් දාලා මේක හදන්න පුළුවන්. unvegetable අයට නම් ඉතින් ඕන දෙයක් එකතු කරගන්න පුළුවන් නේ. ඉතින් මම බිත්තරයත් එකතු කරගෙන මේ විදියට ඔක්කොම mix කරගන්නවා. මේ විදිහට හොඳට mix කරගෙන මම දැන් මේකට බත් එකතු කරන්න හදන්නේ. මම මෙතන දෙන්නෙක්ට හරියන ප්‍රමාණයට බත් එකතු කරගන්නවා. බත් එකතු කරගෙන හොඳට කලවම් කරගෙන ටික වෙලාවක් ලිපේ තියාගන්න. අපේ easy rice එක දැන් ready. දැන් මම මේකට sauce එකතු කරගන්නවා. මම වෙලාවට tomato sauce එකක් තමයි එකතු කරගන්නේ. ඔයාලට මේකට soya sauce, chili sauce උනත් එකතු කරගන්න පුළුවන්. දැන් මම sauce ටිකක් කලවම් කරගෙන මේකේ රස බලන්න තමයි යන්නේ. මේක මාරම රසයි. ඔයාලත් හදලා අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you for watching. Bye bye.